இதுதான் அந்த கடை உன்னஸ்கிரி கிட்ட இருக்குது. ரொட்டி மட்டும்தான் இருக்குங்க. நல்ல டேஸ்ட்டான கடையாக நான் இது வரைக்கும் சாப்பிட்டதில்லை. கூட்டாளி மாதிரி சொன்னாங்க இந்த கடையில் நல்ல டேஸ்ட்டாக இருக்குன்னு சொல்லி. போய் பார்ப்போம், ரொட்டின்னு சாப்பிட்டு பார்ப்போம் என்ன மாதிரின்னு சொல்லி. பழைய சிஸ்டத்தில் தான் சுடுறாங்க. ரொட்டி கல் இதெல்லாம் இந்த மணல் களிமண்ணில் செஞ்ச இடம். இது பார்க்குறதுக்கே ஒரு ஜாதி வித்தியாசமாக இருக்குது இந்த இடம். அதனால் அழகாக சுத்தமாக இருக்குது. இங்கே பாருங்கள், தண்ணி எல்லாம் இந்த மாதிரி மண் சட்டியில் தான், கை கழுவுற இடமும் மண் சட்டியில் தான் கொடுக்குறாங்க. இந்த பாருங்கள், மூட்டை குச்சிக்கா. இது வந்து பொலஸ்கறி, பட்டக்காய் கறி, ரொட்டி. இது வந்து டேஸ்ட் வந்து சொல்லி வேலை இல்லை, நீங்கள் ஒரு அனுபவிச்சு பார்த்தா தான் தெரியும். மூட்டை கொச்சுக்கா உரப்பு, கண்ணில் தண்ணி வருது. ஆனால் டேஸ்ட் வந்து இன்னும் சாப்பிட சொல்லுது. இதில் தான் தண்ணி கொடுக்குறாங்க. சின்ன மண் சிட்டி ஒன்று, உன்னஸ்கிரிய தண்ணி அவ்வளோ டேஸ்ட்டாக இருக்குது. இந்த கதை முதலாளியோட கொஞ்சம் பேசுவோமா? மல்லி மே தேன අරියට කොහෙද තියෙන්නේ? මේ හුන්නස්ගිරිය ටවුන් එකේ ඉඳලා අයියමිලි පැත්තට කිලෝමීටරයක් විතර එන්න ඕනේ. මොකද කඩේ ආනවන මොනවද කියලා අහන්න ඕනේ. එනකොටම පේනවනේ. ඔව්. මේ අර පැත්තෙන් ආවත් පේනවා, මේ පැත්තෙන් ආවත් පේනවා. උදේ කීයද දරින්නේ? උදේ 9 විතර. රැට වාන්නේ? රෑ 10යි. 10යි. මේ රොටි විතරයිද කරන්නේ? දැන් රොටි විතරයි කරන් යන්නේ. අලුතින් දාපු කඩේක්ද මේක? නෑ දැන් ගොඩක් කල්. මේ ඒ කියන්නේ කොහෙන්වත් බලපුවම ප්‍රශ්නෙන් දෙන්න පුළුවන් එකම දේ රොටි විතරයි. රොටි විතරයි. ඔව්, වෙන දේවල් දෙනවනේ ඒව දාලා තියලා එක්ක දෙන්න ඕනේ. මේක හොඳයි. බලාපොරොත්තුවක් තියෙනවා තව ඉස්සරහට මේ පැත්තෙන් තව ටිකක්. ඒකේ දවල්ටත් රොටි විතරයි තියෙන්නේ. රොටි කටසම්බෝල්. මේ කටසම්බෝල් මොනවද මිරිස් එක පාවිච්චි කරන්නේ? ඔය නයි මිරිස් දාලා තියෙනවා. නයි මිරිස් හරි සරයි නෝට වෙනම ගෙන්න ගන්නවද ඔයාලා? වෙනම ගෙන්න ගන්නවා. ඒකනේ සරයි. අන්තගාරිතක පොලස්නේ. ඔව්. ඒ අමුතු විදියට ඔයාලා රස හදනවනේ. කොහොමද ඒක? පොලස් එක හදනකොට පොලස් එක තම්බලා ඔව් පරිප්පු දානවා. පරිප්පු දාලා තියෙන්නේ. ඒබැයි උදිනෙත් ඒක පොඩක් කැටි විදිහට තියෙනවානේ ඒක. ඒක තමයි රස. දැන් වාන්නේ කීයද මල්ලි? 10ට. 10ට වාන්නේ නේ. හරි හරි මල්ලි. බොහොම ස්තුතියි. හරි රසයි කෑම.